අදත් ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද අපි මේ MIT app inventor එකේ තියෙන date picker කියන feature එක use කරන්න කියන එක ගැන. ඉතින් මේ date picker කියන feature එක නිසා තමයි අපට අවශ්‍ය වෙන date එකක් අපේ app එකට select කරලා ඉවර වෙලා add කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් applications වල දැකලා ඇති අපේ birth එක වගේ දේවල් වෙනම select කරලා add කරන්න තියෙනවා. ඉතින් ඒ විදිහට select කරලා add කරන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ date picker කියන feature එක නිසා. ඉතින් මම මේකට කලිනුත් මේ MIT app inventor එක ගැන videos දෙකක් කරලා තියෙනවා. ඉතින් මම මේ videos දෙකම මෙන්න මේ උඩ තියෙන card එකේ දාලා තියන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම මේ video එක බලන්න කලින් මේ videos දෙකම බලලා ඉන්න. ඉතින් අපි දැන් අපේ video එකට ගිහිල්ලා බලමු කොහොමද මේ date picker කියන feature එක use කරන්න කියලා. හරියන අපි දැන් යමු අපේ video එකට. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද අපි මේ MIT app inventor එකේ තියෙන date picker කියන feature එක use කරන්න කියන එක ගැන. ඉතින් අපි මේ date picker කියන feature එක use කරන විදිය ගැන කතා කරන්න කලින් අපි පළවෙනිටම මේ MIT app inventor site එකට යන්න ඕනේ. ඉතින් මේ site එකට යන link එක මම පළවෙනි description එකේ දාලා තියන්නම්. ඉතින් ඒ link එක click කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ site එකකට එයි. ඉතින් මේ තියෙන්නේ MIT app inventor එකේ official site එක. ඉතින් මේ site එකට ආවට පස්සේ ඔයගොල්ලෝ පළවෙනිටම මේ මෙතනින් තියෙන create apps කියන එක ක්ලික් කරන්න. ඉතින් මම මීට කලින් වීඩියෝ එකකදී ඔයගොල්ලන්ට කියලා දුන්නා කොහොමද මේ MIT app inventor එකට sign in වෙන්නේ කියන එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට මේ MIT app inventor එකට sign in වෙන විදිහ ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වීඩියෝ එක බලන්න. ඉතින් දැන් අපි මේ අපේ account එකට ආවට පස්සේ පළවෙනිටම කරන්න ඕනේ මෙතන මේ තියෙන start new project කියන එක ක්ලික් කරලා ඉවර වෙලා මේ project එකට name එකක් දෙන එක. ඉතින් මම මේ project එකට name එකක් විදිහට දෙනවා new project කියලා. ඊට පස්සේ මම okay කරනවා. හරි. ඉතින් දැන් අපි අපේ project file එක create කරන් ඉවරයි. ඉතින් project file එකට add කරපු name එක තමයි new project කියන එක. ඉතින් සාමාන්‍යයෙන් project file එකට add කරන name එකම තමයි අපේ app එකටත් add වෙන්නේ. ඉතින් මම add කරගත්තේ මේ name එක උනාට ඔයගොල්ලෝ මේ name එකම add කරන්න ඕනේ නෑ. ඔයගොල්ලන්ට කැමති name එකක් මේ project file එකට add කරන්න පුළුවන්. ඉතින් මම මීට කලින් වීඩියෝ එකකදී ඔයගොල්ලන්ට කියලා දුන්නා මේ MIT app inventor එකේ තියෙන interface එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට මේ MIT app inventor එකේ තියෙන interface එක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ date picker කියන feature එක use කරන්න කියන එක ගැන. ඉතින් මේ date picker කියන feature එක use කරද්දි අර අපි කලින් වීඩියෝ එකේදී button feature එක use කරපු විදිහටම තමයි සාමාන්‍ය විදිහටම මේ date picker කියන feature එක මේ විදිහට drag කරන් ඇවිල්ලා අපේ screen 1 එකට drop කරන්න තියෙන්නේ. එතකොට කෙලින්ම අපේ components වලට මේ date picker එක add වෙනවා. ඉතින් මේ විදිහට අපේ application එකට date picker එකක් add කරගෙන ඉවරලා use කරන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී මේ date picker feature එක use කරගෙන simple application එකක් හදලා පෙන්නනවා. ඉතින් මේ application එකේදී වෙන්නේ මොකක්ද කියලා කිව්වොත් මේ application එකේදී වෙන්නේ අපේ birth එක අපට අවශ්‍ය වෙන විදිහට select කරලා add කරන්න පුළුවන් වෙන එක. ඉතින් මේ application එකේදී වෙන දේ මේ application එක අපේ phone එකට install කරලා ඉවරලා test කරන වෙලාවෙදී ඔයගොල්ලන්ට ගොඩක් හොඳින් තේරෙයි. ඉතින් ඒකින්ද අපි දැන් අපේ app එක හදන්න පටන් ගමු. ඉතින් මේ app එකේදී අපට පළවෙනිටම අවශ්‍ය වෙන්නේ date picker එකක්. ඉතින් අපි කලින් මේ date picker එක අපේ app එකට add කරගත්තා. ඒකින්ද ආයෙ මම add කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මම මෙතන පළවෙනිටම කරන්නේ මේ date picker එකේ color එක වෙනස් කරනවා. custom color එකක් මම දෙන්නේ. මම මෙන්න මේ වගේ color එකක් දීලා done කරනවා. ඊට පස්සේ test color එක white කරනවා. ඊට පස්සේ test එක විදිහට දෙනවා set your date of birth කියලා. හරි. ඊට පස්සේ මම මෙතන width එක fill parent දෙනවා. ඊට පස්සේ මම font size එක 25කට වගේ දෙනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ මෙතෙන්ට label එකක් add කරන එක. ඊට පස්සේ මම මේ label එකේ test එක විදිහට දෙනවා test dob කියලා. ඊට පස්සේ මම මේකේ font size එකත් 25ක් වගේ කරනවා. ඊට පස්සේ මම මේක fill parent කරනවා. ඊට පස්සේ මම මෙතන center දෙනවා. හරි. ඉතින් මේ වගේ දේවල් ටිකක් තමයි අපේ application එකේ design part එකේදී අපිට කරන්න තියෙන්නේ. ඉතින් දැන් අපි මේ application එකේ block part එකට යමු. ඉතින් මේ block part එකේදී මම පළවෙනිටම මේ date picker එකට ගිහිල්ලා when date picker dot after date set do කියන block එක මෙතෙන්ට drag කරලා drop කරනවා. ඊට පස්සේ මම label එකට යනවා. label එකට ගිහිල්ලා ඉවරලා මම මෙතෙන්ට add කරනවා set label 1 dot test color 2 කියන එක. ඊට පස්සේ මම මෙතන click කරලා මෙතෙන්ට test කියන එක select කරනවා. ඊට පස්සේ මම මෙතන මේ තියෙන test එකට යනවා. ගිහිල්ලා මෙන්න මේ block එක මේ විදිහට එළියට අරන් තව මෙන්න මේ join කියන block එකක් මෙතෙන්ට add කරනවා. ඊට පස්සේ මම කරන්නේ මේ දෙවෙනි block එකට මෙන්න මේක add කරලා මෙන්න මේ join එකේ මේ icon එක උඩ එක සැරයක් click කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන string කියලා block එකක් තියෙනවා. ඒක මම මේ විදිහට යටට add කරනවා.
මෙතෙන්ට අපි 5ක් ඇඩ් කරන්න ඕනේ. මොකද අපිට මේ string 5ක් අවශ්‍ය වෙන හින්දා. ඊට පස්සේ මම date picker එකට ගිහිල්ලා මෙතන පළවෙනියටම date picker.day කියන එක මේ උඩට දෙනවා. ඊට පස්සේ මම මේ block එකට මෙන්න මේ වගේ minus icon එක දෙනවා. ඊට පස්සේ මම මේක copy කරලා control C ගහලා ඊට පස්සේ මම control V වලින් paste කරගන්නවා. ඒක මම මෙතෙන්ට add කරලා මෙතෙන්ට month කියන එක add කරනවා. ඊට පස්සේ මම මේ block එකත් ඒ විදිහටම copy කරගෙන paste කරගන්නවා. ඊට පස්සේ ආයෙත් මම මේ month block එක copy කරලා ඉවරලා paste කරගෙන මෙතෙන්ට දෙනවා year කියලා. හරි. දැන් අපි මෙතනදී මේ කරන් තියෙන්නේ පළවෙනියටම අපේ date picker එක click වුණොත් කරන්න කියලා තියෙනවා මෙන්න මේ පළවෙනියටම date එක පෙන්වන්න කියන එක. එතකොට අපිට date එක select කරන්න පුළුවන්. ඊට පස්සේ select කරාට පස්සේ මේ වගේ ඉරක් එන්න ඕනේ කියලා තමයි මම මෙතන දීලා තියෙන්නේ. ඊට පස්සේ month එක select කරන්න පුළුවන් කියලා මම මෙතෙන්ට දීලා තියෙනවා. ඊට පස්සෙත් ඉරක් එන්න ඕනේ කියලා තියෙනවා. ඊට පස්සේ year එක select කරන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් ඒ පිළිවෙලට තමයි අපේ මේ label එකේදී අපි set කරන අපේ birth එක අපට පෙන්වන්නේ. ඉතින් දැන් අපි මේ application එකේ block programming part එක හරියටම කරගෙන ඉවරයි. ඉතින් දැන් තියෙන්නේ මේ application එක අපේ phone එකට install කරගන්න එක. ඉතින් මේ application එක අපේ phone එකට install කරගන්න තියෙන හොඳම ක්‍රමය තමයි මේ application එක APK file එකක් විදිහට අපේ PC එකට download කරගෙන ඉවරලා ඒ APK file එක phone එකට දාලා ඉවරලා install කරගන්න එක. ඉතින් මේ application එක APK file එකක් විදිහට install කරගන්න මෙන්න මේ build එක ඇතුලේ තියෙනවා .apk කියලා එකක්. ඒක ඔයගොල්ලෝ click කරන්න. එතකොට මේ application එක APK file එකක් විදිහට අපේ phone එකට install වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේම තමයි මේ application එක අපේ phone එකට APK file එකක් විදිහට download වෙවි තියද්දි අපෙන් අහනවා මේ application එක APK file එකක් විදිහට අමතරව QR code එකක් විදිහට generate කරලා ඉවරලා අපේ phone එකට install කරගන්නවද කියලා. ඉතින් අපි මෙතනින් select කරන්න ඕනේ download.apk now කියන එක. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ APK file එක අපේ PC එකට install වෙනවා. ඉතින් මේ APK file එක PC එකේ ඉඳලා අපේ phone එකට දාගන්න අපි පළවෙනිටම phone එකට මේ විදිහට cable එක connect කරගන්න ඕනේ. ඊට පස්සේ මේ cable එකේ USB කොටස අපේ PC එකේ USB port එකට connect කරගන්න ඕනේ. ඉතින් දැන් අපි අපේ PC එකට අපේ phone එක connect කරන් ඉවරයි. ඒ වගේම තමයි අපේ application එකත් හරියටම අපේ PC එකට download වෙලා ඉවරයි දැන්. ඉතින් දැන් මම කරන්නේ මේ application එක මේ විදිහට copy කරන් ඊට පස්සේ අපේ phone එකට ගිහිල්ලා මේ phone එකේ තියෙන downloads වලට add කරන එක. ඕගොල්ලන්ට ඕන වෙන folder එකකට උනත් මේක add කරන්න පුළුවන්. හරි දැන් මම මේ application එක copy කරලා ඉවරලා මගේ download folder එකට paste කරා. ඕගොල්ලන්ට පේනවා ඇති. හරි ඉතින් දැන් මම මගේ phone එකේ downloads වලට අර අපි කලින් හදාගත්තු application එකේ APK file එක දාගෙන ඉවරයි. ඉතින් දැන් මම කරන්නේ මේ APK file එක මගේ phone එකට install කරගන්නවා. ඉතින් මේ APK file එක අපි දාගත්තේ downloads වලට. downloads තියෙන්නේ my files වල internal storage වල මෙන්න මෙතනින්. ඉතින් දැන් මම මේකට ගිහිල්ලා අර අපි කලින් හදාගත්තු application එක හොයාගන්නවා. අපි මේ application එකට name එක දැම්මේ new projects කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති මෙතනින් තියෙනවා. ඉතින් දැන් මම මේ application එක එක සැරයක් click කරගන්නවා. ඊට පස්සේ මෙතන install කියලා බටනයක් තියෙනවා. මම දැන් ඒක click කරගන්නවා. හරි දැන් ඕගොල්ලන්ට පේනවා ඇති අපේ application එක අපේ phone එකට install වෙනවා. හරි දැන් මම මේ application එක install කරගෙන ඉවරයි. ඉතින් දැන් මම මේ application එක open කරගන්නවා. හරි දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට අපේ application එක open වුණා. හරි දැන් අපි මේ application එක වැඩ කරන විදිහ බලමු. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති අපි කලින් මෙතන set to dob කියලා date picker එකක් create කරගත්තා. අපි දැන් මේ date picker එක click කරමු. එතකොට අපේ birthday එක select කරන්න කොටසක් එනවා. අපි දැන් අපේ birthday එක select කරලා okay click කරමු. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති යට තියෙන label එකේ අපි කලින් set කරපු අපේ birthday එක අපට පෙන්නනවා. ඉතින් මම ඕගොල්ලන්ට කලින් කියපු විදිහටම අපේ application එක හරියටම වැඩ කරනවා. ඉතින් දැන් විදිහ ඕගොල්ලන්ට මේ date picker කියන feature ගැන ගොඩක් හොඳින් තේරෙනවා ඇති. ඉතින් අපි ඉස්සරහට build කරන්න හිතන් ඉන්න applications වලට මේ date picker කියන feature එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell notification icon එක click කරන්න. එතකොට තමයි මම මේ වගේ අලුත් වීඩියෝ එකක් YouTube එකට upload කරපු සැනින්ම ඔයගොල්ලෝ ගාවටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මගේ මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඔයගොල්ලන්ගේ යාළුවොත් ඉන්නවා නම් මේ වගේ වීඩියෝස් බලන්න කැමති අනිවාර්යයෙන් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ අතරේ share කරන්න. අනිවාර්යයෙන්ම මගේ මේ වීඩියෝ එකට comment කරන්න. ඔයගොල්ලන් තියෙන ප්‍රශ්න අදහස් වගේ දේවල් කතා කරන්න අනිවාර්යයෙන්ම මගේ WhatsApp group එකට join වෙන්න. අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.